අපි කියවන්නේ විවාහයට ජ්‍යොතිෂ නැකත් චාරිත්‍රවල වැදගත්කම කියවන වීඩියෝ එකක් අරන් එනවා කියලා. ඉතින් අද අපි සූදානම් ඒ වීඩියෝ එක ඔයාලට ඉදිරිපත් කරන්න. ඉතින් ඒ සඳහා අපිත් එක්ක අද එකතු වෙනවා ලංකාවේ නමගිය ජ්‍යොතිෂවේදියෙකු වන KAU සරත්චන්ද්‍ර මහතා. රටේ පවතින මේ තත්ත්වයට එක්ක මේ මහතා සම්බන්ධ කිරීමට මාහට යාමට නොහැකි වුණත් අපි අපගේ ප්‍රශ්න ටික මේ මහතාට යොමු කරාට පස්සේ මේ මහතා ඒවට පිළිතුරු වීඩියෝකින් එවීමට කාරුණික වුණා. ඉතින් අපි දැන් ඒ සාකච්ඡාවත් එක්ක යමු. සරත්චන්ද්‍ර මහත්තයා, ඇයි අපි විවාහයකට කලින් පොරොන්දම් පරීක්ෂාවක් සිද්ධ කරන්නේ? විවාහයට කලින් පොරොන්දම් බලන්නේ අපි නොදන්නා දෙන්නෙක් ගැන බලා ගන්න. ඒ කියන්නේ ඉස්සර කාලේ විවාහ වුණේ හුඟක් වෙලාවට යෝජිත විවාහ. මේ යෝජිත විවාහයක් වෙද්දී අපි දන්නේ නැහැ එකිනෙකා කවුද කියලා. ආන් එහෙම කවුදයි කියලා නොදන්න දෙන්නෙක්ගේ තියෙන සමාන අසමානකම් පරීක්ෂා කිරීමට තමයි පොරොන්දම් පරීක්ෂා කරන්නේ. එතකොට පොරොන්දම් පරීක්ෂාවේදී ඒ දෙන්නගේ චන්ද්‍රයා හිමි නැකත අනුව තමයි මේ පොරොන්දම් බලන්නේ. ඒතකොට චන්ද්‍රයා හිමි නැකතෙන් හුඟක් වෙලාවට මනස ගැන තමයි කියවෙන්නේ. ඒක නිසා මේකෙදි මානසික හේතුන් තමයි හුඟක් වෙලාවට පරීක්ෂා කරලා බලන්නේ. ඒක නිසා අසමානතාවයන් හොයා ගැනීමට තමයි පොරොන්දම් පරීක්ෂාවක් කරන්නේ. මේක හුඟක් වෙලාවට නොදන්නා දෙන්නෙක් ගැන හොයන්න තමයි පොරොන්දම් පරීක්ෂා කරන්නේ. බටහිර රටවල් වල පොරොන්දම් පරීක්ෂාවක් සිද්ධ කරන්නේ නැහැ. නමුත් ඉන්දියාව, ශ්‍රී ලංකාව වගේ රටවල් වල මේ පොරොන්දම් පරීක්ෂාව සිද්ධ වෙනවා. ඒකට හේතු මොනවාද? ඒකට හේතුව තමයි ඒගොල්ලෝ මේ ඇත්තෙන්ම කියන ඒගොල්ලෝ භෞතිකවාදීන්. බටහිර ජාතීන් කියන්නේ භෞතිකවාදීන්. තාක්ෂණයත් එක්ක ආපු උදවිය. දැන් අපේ ඉන්දියාවේ ලංකාවේ වගේ සංස්කෘතික වටිනාකමක් සංස්කෘතියක් ඒගොල්ලන්ට නැහැ. අවුරුදු 10 ගාණක් පටි සංස්කෘතියක් නැහැ. ඒගොල්ලෝ මේ ශිෂ්ට සම්පන්න වුණේ මේ අවුරුදු 500කට 1000කට වගේ කාලයකට පස්සේ. එතකම්ම ඒගොල්ලෝ ගෝත්‍රිකයෝ නැත්නම් අශිෂ්ටයෝ විදියට තමයි හිටියේ. නමුත් අපේ අතීතයේ ඊටාම සාරවත් අතීතයක් අපිට තියෙනවා පෙරදිග අතීතයේ. එතකොට මේ පෙරදිග හිටිය ඉරිසිවරු කියලා කොට්ටාසයක්. මේ ඉරිසිවරු මිනිස්සුන්ගේ ලෞකික ජීවිතවලට ඇතිවන ගැටලු වලට විසඳුම් හැටියට තමයි මේ ජ්‍යොතිෂ ශාස්ත්‍රය වැනි ශාස්ත්‍රයන් හොයාගත්තේ. ඒක නිසා අපේ අයට තියෙනවා ඒ වාගේ පොරොන්දම් පරීක්ෂාව, මල්වර චාරිත්‍ර වගේ දේවල්. ඒවා ඉතින් නැති අයට ඔයා දන්නවා ඇතිනේ විවාහ දික්කසාද වීම ප්‍රතිශතය අනුව බැලුවොත් එහෙම ලංකාවේ එංගලන්තයේ අනුව බැලුවොත් එහෙම කොච්චර වැඩිද එංගලන්තේ කියලා ඔයාලට තේරෙනවා. ඒක නිසා මම හිතන්නේ ඒකේ ප්‍රයෝජනය මොකක්ද කියලා දැනගන්න පුළුවන්. විවාහය දික්කසාදයකින් කියලා වුණොත් ඒකයි තියෙන තත්ත්වය. ඉතින් ඒගොල්ලන්ගේ හුඟක් වෙලාවට විවාහ කැඩිලා යනවා. අපි දැකලා තියෙනවා බටහිර ජාතීයෝ බොහොම කලාතුරකින් කෙනෙක් තමයි විවාහය හරියන්නේ. නමුත් අපේ රටවල වල එහෙම නෑ. අපේ රටවල මේ ලංකාව, ඉන්දියාව වගේ රටවල විවාහය හුඟක් දුරට සාර්ථකයි. දික්කසාද වෙන්නේ බොහොම ටික දෙනයි. 100ට ගාන ගත්තොත් එහෙම 5% විතර ප්‍රමාණයක් තමයි මේ අපේ රටවල දික්කසාද වෙන්නේ. විවාහ නැකත් චාරිත්‍ර බොහෝ විට ආසියාතික රටවල් වල සිද්ධ කරනවා. එසේ සිද්ධ කරන්න හේතු මොනවාද? මේකයි පෙරදිග රටවල් වල මිනිස්සු ඈත අතීතයේ ඉඳලා හොඳ දේවල් කරන්න හොඳ දවස් තෝරගත්තා. දැන් නරක දවස් තියෙනවා, නරක වෙලාවල් තියෙනවා. ඒ වෙලාවල් වලට හොඳ දේවල් කරොත් ඒකෙන් අයහපතක් සිද්ධ වෙනවා. ඒක මං හිතන්නේ බටහිරට වුණත් ඒ විදිහටම තමයි. නමුත් බටහිර අතින් මේක දන්නේ නැහැ. බටහිර අය දන්නේ නැහැ මේ හොඳ වෙලාව මොකද්ද, ඒකෙන් තියෙන ප්‍රයෝජනෙ මොකද්ද කියලා. ඒගොල්ලෝ නොදන්නවා මේක. ඒකයි. නොදැනීම නිසා ඒගොල්ලෝ ඒක බලන්නේ නැහැ. එතනතුව මේ ඒගොල්ලෝගේ තියෙන දියුණුව හින්දා නෙමෙයි. හැබැයි ඒගොල්ලන්ගේ මේ සමහර වෙලාවට ඒක නොදැනීම නිසා වුණත් සමහර වෙලාවට හරියන්න පුළුවන් ඉතින්. ඒක නිසා නැකත් චාරිත්‍ර කරනවා කියලා කියන්නේ ඒකෙන් යහපත් වෙලාවක. දැන් විවාහයක් කියන්නේ මිනිහෙක්ගේ ජීවිතේට එකපාරයිනේ මේ විවාහය කරන්නේ, දෙපාරක් කරන්නේ නැහනේ. එතකොට ඒක නිසා මේක හරියට කරගන්න තමයි නැකත් චාරිත්‍රය. සුබ වෙලාවක පිට වෙනවා. ඉතින් ඉස්සර නම් මනමාලයා ගෙදරින් පිට වෙන්නේ සුබ වෙලාවකට. නේ? මනමාලිගේ ගෙදරට ගිහිල්ලා තමයි නැකත් චාරිත්‍ර කරන්නේ. එතකොට දැන් වාගේ හෝටල් වල නැහැ. එතකොට මේ මනමාලිගේ ගෙදරට ගියාට පස්සේ පෝරුවට නැගීම, අතපැන් වැත් කිරීම, පෝරුවෙන් බැසීම ආදී දේවල් තමයි මේ නැකතට කරන්නේ. ඊට පස්සේ හවසට දෙන්න මනමාලිය කැන්නන් යන වෙලාවත් නැකතකට කරනවා. මෙන්න මේ චාරිත්‍ර ටික ඉතා හොඳ වෙලාවල් වල කරන්නේ. මේවා හැමදාම කරන දේවල් නෙමෙයි. දැන් අපි හැමදාම කරන දේවල් නම් අපිට නැකත් බලන්න ඕනේ නැහැ. නමුත් ජීවිතේට එකපාරක් කරන දෙයකට නැකතක් බලන්න ඕනේ. ඒකයි අපි අය එහෙම කරන්නේ. ඉතින් ඒකේ නරකක් වෙලා නැහැ. නරකක් වෙන්නෙත් නැහැ. හොඳ වෙලාවක හොඳ දෙයක් කරා කියලා යහපත් දවසක යහපත් වෙලාවක යහපත් ග්‍රහචාරයක් පවතින. විශේෂයෙන්ම පංචාංග සුද්ධිය. මේ පංචාංග සුද්ධිය පවතින වෙලාවල තමයි මේ නැකත් චාරිත්‍ර කරන්නේ. ඒක නිසා ඒක ඉතා වැදගත් වෙනවා මිනිස්සයාට. මම හිතන්නේ බටහිර රටවල් මිනිස්සු මේවා දන්නේ නැහැ. ඒකයි ඒගොල්ලෝ කරන්නේ නැත්තේ. සරත්චන්ද්‍ර මහතා, විවාහයකදී පෝරුවේ චාරිත්‍ර විශේෂයි. මේ විදිහට විශේෂාකාරයෙන් සිද්ධ කරන්නට හේතු මොනවාද?
මේ පූර්වයේ චාරිත්‍ර කියලා කියන්නේ ඈත අතීතයේ ඉඳලා වූ මංගල චාරිත්‍රයක්. මේ මංගල චාරිත්‍රයක් මේක. එතකොට මේ මංගල චාරිත්‍රය කරන වෙලාවේ දෙන්න පෝරුවට නංගනවා කියන්නේ අපේ මේ මහ පොළොවට වඩා යම් ප්‍රමාණයක් උසකින් තමයි මේ පෝරුව හදන්නේ. එතකොට මේ පෝරුවට නගනවා කියන්නේ ඒගොල්ලෝ අර මේ තියෙන දෙවියත් එක්ක තියෙන සම්බන්ධය ඇති කිරීම තමයි. ඒතකොට සතරවරන් දෙවියන්ට පහම් දාලා තමයි මේ පෝරුවේ චාරිත්‍ර පටන් ගන්නෙ. එතකොට මෙතන විශේෂ අභිෂේකයක් සිද්ධ වෙනවා. මේ අභිෂේකය සිද්ධ වෙන වෙලාවේ ඒක ඇත්තම කියනවනම් ජීවිතේ ඉතා වැදගත් අවස්ථාවක්. ඒක නිසා මේක පූජනීය දෙයක් පෝරුවේ චාරිත්‍රය කියලා කියන්නේ. මේකෙදි කියන්නේ බුදු ගුණ, මංගල අෂ්ටක, ජය මංගල ගාථා. ඔය වගේ දේවල් තමයි මෙතනදි කරන්නේ. ඒක නිසා ඒ වගේම අර අපේ පෙරදිග චාරිත්‍රය අනුව දෙන්නගේ අර ඇඟිලි දෑංගිලි පටලවලා හුයකින් අතපැන්වත් කිරීම ඉතාමත් වටිනා චාරිත්‍රයක්. මේ චාරිත්‍රයක් මේ කරන්නේ. මේ චාරිත්‍ර කියලා කියන්නේ අපි අරන් යන්න ඕන දේවල්. අපි අතහරින්න ඕන දේවල් නෙමෙයි. එතකොට චාරිත්‍රයක් මේ කරන්නේ. ඒක නිසා චාරිත්‍ර කියන එක සංස්කෘතියක වටිනාකමක් තියෙනවා ඒකට. එතකොට අපේ පෙරදිග සංස්කෘතියේ විශේෂයෙන්ම අර කිරිකඩ හේලය දෙන එක එහෙම. ඒකේ ඇත්තම කියනම් ඈත අතීතයට පරාදිව යන තත්ත්වයක් කිරිකඩ හේලේ. කිරිකඩ හේලේ කියලා කියන්නේ අර දසමාසයක් කුසේ තියාගෙන වඩපු අම්මා කිරිකල 9ක් පොවලා ඒ දරුවා හදන්නේ දුව හදන්නේ. ඉතින් ඒ අම්මට කරන ගෞරවයක් හැටියට තමයි මේ කිරිකඩ හේලය කියන එක කරන්නේ. ඉතින් මේ කිරිකඩ හේලේ චාරිත්‍ර වාගේ දේවල් ඉතා වැදගත් චාරිත්‍ර. ඒවා මේ සමාජයෙන් බැහැර කර යුතු දේවල් නෙමෙයි මං හිතන්නේ. ඒක නිසා අනාගත පරපුරටත් මේවා අපි අරයි යන්න ඕනේ. ඒක නිසා පෝරුවේ චාරිත්‍ර ඉතා වැදගත් වෙනවා. ඔබ අහනවා ඉතින් බටහිර රටවල් අය මේවා කරන්නේ නැත්තේ මොකද? සමහර අය පෝරුවේ නගින්නේ නැත්තේ මොකද කියලා. ඒක ඉතින් ඒගොල්ලන්ගේ වරදක් මිසක් අපේ වරදක් නෙමෙයි. මොකද ඒගොල්ලෝ සමහරට මේවා ගැන විශ්වාසයක් නැතුව වෙන්න පුළුවන්. විශ්වාසයක් නැති කෙනාට ඉතින් පෝරුවේ චාරිත්‍ර අවශ්‍ය නැහැ. ඉතින් පෝරුවට නැග්ගේ නැහැ කියලා ඒක මේ ලොකු නරකක් වෙන්නේ නැහැ. නමුත් නගිනවා නම් ඒක හොඳයි. ඒක චාරිත්‍රයක්. අද අපේ channel එකෙන් ඉදිරිපත් කරපු වීඩියෝ එක ඔයාලට වැදගත් කියලා හිතනවා නම් දැනටමත් YouTube channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න අමතක කරන්න එපා. අපි අලුතෙන් ගේන වීඩියෝ ඔයා ළඟට ඉක්මනින් ගෙන්න ගන්න පුළුවන් bell icon එක click කරොත්. ඉතින් අපේ channel එක subscribe කරලා bell icon එක click කරන්නත් අමතක කරන්න එපා. මේ ජීවිතය ගැන කියලා දෙන YouTube channel එක සිරිත.